ඉතින් ඔන්න වෙනද වගේ මදත් අලුත් වීඩියෝ එකක් අපි අද කතා කරන්නේ After Effects ගැන. ඉතින් මේක ඇවිල්ලා ටෙක්ස්ට් ඇනිමේෂන් එකක් එක්ක ඉන්නේ. ඉතින් තව විදිහට කිව්වොත් ටයිටල් එකක් කිව්වොත් හරි වීඩියෝ එකක් ඉස්සරහට ලස්සනට දාගන්න පුළුවන්. ඉතින් මේක හදන්න කලින් කියන්න ඕනේ හැම ෆයිල් එකක්ම පල්ලෙහා link එකේ තියෙනවා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. එහෙනම් අපි බලලා ඉමු මේක හදන්න කලින් ෆයිනල් අවුට්පුට් එක මොන වගේද කියලා. ඉතින් මම මුලින්ම කරන්න ඕනේ මේක new composition එකක් හදා ගන්න ඕනේ. ඉතින් මම ඒකට composition එකට new composition දෙනවා. ඊට පස්සේ නමක් දෙන්න මේකද මම දෙනවා text animation කියලා. ඊට පස්සේ මේකේ width එකයි height එකයි 1920යි 1080 frame rate එක 30යි. මම duration එක විනාඩි 2ක් දෙනවා. දීලා background color එක black දෙනවා. දීලා okay දෙන්න. ඊට පස්සේ timeline එක right click කරලා new ඇවිත් text එකක් create කරගන්න. මේකට අවශ්‍ය කරන ෆොන්ට් පල්ලෙහා link එකේ තියෙනවා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම මේකේ ටෙක්ස්ට් එක පොඩ්ඩක් ලොක් කරගන්නවා. මම මේක සෙන්ටර් කරගන්න ඕනේ. මෙතන වින්ඩෝ වල තියෙනවා ලයින් කියලා. ඒ ලයින් වලින් මම මෙතනින් වින්ඩෝ එකේ හරියටම සෙන්ටර් කරගන්නවා. ඊට පස්සේ එන ටූල් බොක්ස් එක මෙතන රොටේෂන් ටූල් එකට ඇවිල්ලා මේක මෙන්න විදියට උඩට රොටේට් කරගන්න. හරි ඊට පස්සේ මම මේ දීලා තියෙනවා බ්‍රෂ් වර්ග දෙකක්. ඒ දෙකත් පල්ලෙහා link එකේ තියෙන ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මගේ පළවෙනි බ්‍රෂ් එක මේ විදිහට දාගන්නවා. ටෙක්ස්ට් ෆයිල් එකේ උඩට දාගන්න එක. ඊට පස්සේ ප්‍රීවිව් එක වෙන්න මෙන්න මේ විදිහට මම මේකේ size එක පොඩ්ඩක් පොඩි කරගන්නවා. හරි ඊට පස්සේ ඔයා මේක මෙතන එන්න track matte කියන එකට එතනට ඇවිල්ලා දෙන්න alpha matte. ඒකේ effect එක වෙන්නේ මෙන්න මේ වගේ. හරි ඊට පස්සේ මේ layers දෙකම select කරන්න. කරලා right click කරලා pre-compose දෙන්න. දීලා move all attributes දීලා okay දෙන්න. මේකට නමක් දෙන්න. මම දෙනවා text 1 කියලා. okay දෙන්න. හරි ඊට පස්සේ මම ආයෙ right click කරලා අලුත් text එකක් හදා ගන්නවා. ඒකෙත් මම ටිකක් size එක වැඩි කරගන්නවා. කලින් වගේම tool panel එකට ඇවිල්ලා rotation tool එක select කරලා ඒකත් කලින් විදිහටම මේ උඩට rotate කරගන්නවා. position එක හදාගන්න ඔයා කැමති විදිහකට මම මෙන්න මේ විදිහට තියාගන්නවා. ඊළඟට brush 1 කියන එක නෙවෙයි brush 2 කියන එක ගන්න. අරගෙන ඒකත් කලින් විදිහටම text එක උඩින් දාලා මම මේකේ size එක අඩු කරගෙන දෙවෙනි text එකේ වැහෙන්න තියාගෙන කලින් වගේම මෙතන track matte වලට ඇවිල්ලා දෙන්න alpha matte කියලා. ඒතකොට කලින් වගේම තමයි මෙන්න මේ විදිහට එන්නේ. ඊට පස්සේ ඒ layers දෙක select කරලා right click කරලා pre-compose දෙන්න. ඊළඟ එකට මම දෙනවා text 2 කියලා. okay දෙන්න. ඊට පස්සේ මේ layers දෙකම 3D කරගන්න. මෙතන තියෙනවා 3D icon එක box එකක් විදියට 3D box එකක්. ඒක දෙකම 3D කරගන්න. ඊට පස්සේ ආපහු එන්න මේ brushes දෙකම brush 1 2 කියලා තියෙන්නේ project window එකේ. මම ඒක brush 1 කියන එක ආපහු ගන්නවා. ඊට පස්සේ එන්න effect preset panel එකට ඇවිල්ලා search කරන්න verb කියලා. ඒක දාගන්නවා වගේ පළවෙනි brush 1 කියන එකට. ඒකේ bend කියන එක දෙන්න 25ක් විතර. දීලා පහුවෙන්න effect preset panel එකට ඇවිල්ලා search කරන්න fill කියලා. මේකෙන් ඔයාට මේකට ඕන color එකක් add කරගන්න පුළුවන්. ඉතින් LA එකටම add කරගන්න. ඉතින් මම දැන්ට මෙන්න මේ red color එකක් දෙනවා. ඊළඟ මම මේකේ position එක වෙනස් කරගන්නවා.
ඊට පස්සේ ඉන්න ප්‍රොජෙක්ට් වින්ඩෝ එකට ඇවිල්ලා brush 2 කියන එක දාගන්න. කලින් වගේම ආපහු verb කියලා search කරන්න. ඒක brush 2 එකට add කරගන්න. ඒක මම දෙනවා bend එක 28ක් විතර. මම ඊට පස්සේ ඒකට ආපහු දෙනවා fill. ඔයාලට කැමති කලර් එකක් මේකට add කරගන්න පුළුවන්. මම දෙනවා orange කලර් එක. මම ඒකෙත් position එක වෙනස් කරගන්නවා. මේ විදිහට. ඊට පස්සේ ඒ layers දෙකත් 3D කරගන්න. ඊට පස්සේ ඉන්න brush 1 කියන එක උඩ click කරන්න. click කරලා keyboard එකේ P press කරන්න. press කරලා මේකේ Z අක්ෂර දෙන්න 244ක්. ඒ වගේම brush 2 කියන එක select කරන්න position එක. ඒකේ brush 2 කියන එකේ Z අක්ෂර දෙන්න 156ක්. ඊට පස්සේ ඉන්න text 1 කියන එකේ P press කරන්න keyboard එකේ. මේකට දෙන්න ඍණ 88ක්. text 2 කියන එකේ keyboard එකේ press කරන්න P. මම මේකේ Z අක්ෂර දෙනවා 60ක්. හරි ඊට පස්සේ මම කැමරාවක් create කරගන්නවා. timeline එක right click කරන්න new වෙන්න කැමරාවක් දෙන්න. මම ඒකට preset එකට custom දෙන්නේ දීලා okay දෙන්න. ඊට පස්සේ ආපහු මේකේ null object එකක් create කරගන්න ඕනේ. ආපහු right click කරන්න new වෙන්න null object දෙන්න. ඊට පස්සේ මම මේ කැමරාව මේ null object එකට parent කරගන්න ඕනේ. මම ඒකට මේ ඉස්සරහ තියෙන parent කියලා link එක ඒක click කරලා null object එකට drag කරන්න. එතකොට parent වෙනකොට මෙතන පේනවා null 2 කියලා මෙතන පෙන්වන කැමරාව ඉස්සරහා. එතකොට ඒකට parent වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඉන්න null object එකේ select කරලා keyboard එකේ P press කරන්න position එනවා. ඊට පස්සේ ඒක ඉස්සරහා තියෙන stop watch එක උඩ alt එක click කරලා click කරන්න. එතකොට මෙතන expression code එක එනවා. එතනට දෙන්න wiggle වරහනක් dot එකක් 8යි කමාවක් 20යි. ඊට පස්සේ වරහන වහන්න. පස්සේ enter දෙන්න. ඊට පස්සේ මේ null object එකත් 3D layer කරගන්න ඕනේ. මෙතන තියෙන 3D layer box එක ඔබන්න. ඊට පස්සේ ඔයන්න keyboard එකේ මේ layer උඩ select කරලා R අකුර press කරන්න. ඒක rotation එනවා. ඊට පස්සේ rotation වලත් y අක්ෂය උඩ මෙතන stopwatch එකට keyboard එකේ alt එක ඔබාගෙන click කරන්න. පස්සේ expression code එකේම කලින් වගේම මේකටත් wiggle වරහනක් dot එකක් 6යි කමාවක් 10යි. ඊට පස්සේ වරහන වහලා enter කරන්න. ඉතින් දැන් අපේ animation එක අපි හදලා ඉවරයි. අපේ title එක මේක තමයි. ඊට පස්සේ ඔයාලට background එකට ඕනම වීඩියෝ එකක් දාගන්න පුළුවන්. ඉතින් ඊට කලින් ඔයා මේ timeline එකේ පල්ලෙහා ඉඳලා layers උඩට 4ක් select කරන්න. select කරලා මේ timeline එකේ මේ layers ටික ඉස්සරහට drag කරන්න time එක එහාට වෙන්න. ඊට පස්සේ මේ text layer දෙකත් select කරන්න. text 1 එකයි 2 එකයි ඒකත් drag කරන්න ඉස්සරහට. ඊට පස්සේ වෙනම text 2 එකක් select කරලා ඒකත් ඊට වඩා text 1 එකට වඩා ටිකක් එහාට වෙන්න drag කරන්න. ඉතින් කලින් කිව්වා වගේ මේකට ඕනම background video එකක් දාගන්න පුළුවන්. මම එකක් දාලා පෙන්නන්නම්. මගේ වීඩියෝ එක මම මේකේ layers වල යටටම දාගන්නවා. ඊට පස්සේ මේ වීඩියෝ එක අපි color correction කරගන්න ඕනේ. එන්න effect වලට ඇවිල්ලා color correction වල curves දෙන්න. ඊට පස්සේ ආපහු effect වලට එන්න ඇවිල්ලා color correction වල color balance දෙන්න. ඊට පස්සේ මම මේ දෙකේ වෙනස් කරගන්නවා. ඊට පස්සේ color balance වලත් මේ තියෙන red green blue ඒ ටික වෙනස් කරනවා. කැමති colors ටිකක් හදා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ හදා ගන්න ඕන new solid එකක්. right click කරන මෙතන ඊට පස්සේ හදා ගන්න solid දෙන්න black color එක දීලා okay කරන්න. මේක ලේක උඩටම දාගන්න. දාගෙන
එන්න ටූල් පැලට් එකට ඇවිල්ලා මෙතන රෙක්ටැන්ගල් ටූල් එක සිලෙක්ට් කරන්න. ඒක උඩ ඩබල් ක්ලික් කරන්න. ඊට පස්සේ අපිට මේකේ view එකේ හරියටම size එකට හරියන්න රෙක්ටැන්ගල් එකක් හැදෙනවා. ඊට පස්සේ එන්න කීබෝඩ් එකේ alt එකයි control එකයි press කරගෙන මේ රෙක්ටැන්ගල් එක උඩ මෙතන ඩබල් ක්ලික් කරන්න. ක්ලික් කරලා කීබෝඩ් එකේ alt එකයි control එකයි අතාරින්න නැතුව මේක උඩ මේව ක්ලික් කරලා drag කරන්න. මෙන්න මේ විදිහට හදාගන්න. ඊට පස්සේ එන්න මේ විදිහට හදාගත්තට පස්සේ mask එක මෙතන තියෙනවා timeline එකේ. මෙතන add කියන එක දෙන්න subtract කියන එක. ඊපස්සේ අපිට මෙන්න මේ විදිහට cinematic look එකකට crop වෙනවා මේක. හරි ඉතින් අද වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? ඔයාලට පුළුවන් කමෙන්ට් එකක් දාන්න. තව මොනවද වෙන්න ඕනේ? සහ මේ ගැන මොකක් හරි ඔයාලට ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලේ කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් reply එකක් දානවා. ඉතින් මේ වගේ වීඩියෝස් තව තියෙනවා මගේ channel එකේ බලන්න පුළුවන්. 3D සහ Photoshop Premiere Pro ඒ වගේ ටියුටෝරියල්ස් ටිකක් තියෙනවා. ඉතින් බලන්න පුළුවන්. ඉස්සරහටත් මේ වගේ වීඩියෝස් බලන්න මගේ channel එක අනිවාර්යෙන් මතක ඇතුව subscribe කරන්න. එහෙනම් අපි ඉක්මනටම තව වීඩියෝ එකකින් හම්බෙමු. කට්ටියටම සුබ දවසක්.